සාම මහත්තයා මට අරුන්ගේ මූණු ටික නම් අල්ලන්නේ නෑ. රොබට් අයියා, රොබට් අයියා පොලිසියෙන් එනවා, පොලිසියෙන්. දුවමු දුවමු දුවන්න එපා. දිව්වොත් විනාශයි. ඔහොම හිටපන්. මම මොකක් හරි කරගන්නම්කෝ. උඹලා හොරලා බොනවනේ. සහෝදර සහෝදර වරුනි, මේ පොල් ගස කියන්නේ ඔය පොල් ගහක් නෙමෙයිනේ, කොට්ටම් ගහක් නේ. ඔව් නේ. මේ අර පොල් ගස කියන්නේ මිහි පිට මවාපු කප්රුකක්. ඒකෙන් තියෙන ප්‍රයෝජන ගැන කියන්න මෙතන මට වෙලාව මදි වෙනවා. ඒ වුණාට එකක් දෙකක් හරි කියන්න. කෑමට පොල්, බීමට කුරුම්බා, පොල් මල පුන් කලසෙට, පොල් අතු වහලෙට, ගොක්කොළ මලගෙට, කොසු ඉදල් ලනු කඹ පරාල එකී වෙකී නොකී පුදුමාකාර සම්පතක් දෙන ගසක් තමා මේ පොල් ගස. නෙමෙයි අර පොල් ගස. මේ ඈ? මූ දේශනයක්ද දෙන්නේ? පොඩ්ඩක් අහමුකෝ සාම මහත්තයා. ඔව් දේශනයක් තමා. නමුත් මේ පොල් ගසේ තියෙන නරකම දේ තමා මල කපලා රා බොන එක.